සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. මේ වීඩියෝ එකත් කලින් වීඩියෝ එකක සජෙස්ට් කරපු වීඩියෝ එකක්. මේකට ඔයාලා කමෙන්ට් කරලා ඉල්ලලා තිබුණා. ඒක නිසා මේ වීඩියෝ එක අරගෙන ආවා. මේ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙනවා ඔයාලට කියලා දෙන්න කොහොමද අපි හරියට eBay account එකක් handle කරන්නේ. කොහොමද අපි daily routine එක හදාගන්නේ. කොහොමද අපි මාස බැලන්ස් කරලා ගානට listing ටිකක් දාගන්නේ. හරියට sales process එකක් අපි කරගෙන යන්නේ කොහොමද. දවසට වෙලාවක් තියාගෙන කොහොමද eBay account එක හරියට handle කරගන්නේ. දවස් වෙලාවක් දාගෙන පැය දෙක තුනක් දාගෙන ඒ ටික හරියට කොහොමද බැලන්ස් කරගන්නේ කියන එක ගැන මගේ experience එකත් එක්ක මම කරන විදියත් එක්ක ඔයාලට දේවල් ටික share කරන්න හිතුවා. අපි යමු screen එක පැත්තට. පොඩි screenshot එකක් තියෙනවා. ඒ screenshot එකෙන්ම අපි පොඩ්ඩක් වැඩේ පටන් ගමු. right. ඉස්සෙල්ලම එතකොට අපිට eBay එකට ගියාම අපිට මෙතන බලා ගන්න පුළුවන් අපේ sales tasks ඔයගේ ටැබ් දෙකක්. මෙතනින් ඔයාලා පළවෙනියටම tasks කියන ටැබ් එකට අවධානය දෙන්න. හේතුව තමයි අපිට sale එකක් ආවත් එතකොට buyer කෙනෙක් message එකක් එවලා තිබුණත් offer එකක් ඇවිල්ලා තිබුණත් මේ හැම දෙයක්ම අපිට කෙලින්ම අපේ seller hub එකේ tasks වලට ගියපු ගමන් පෙන්නනවා. ඒක නිසා account එකට log වුණ ගමන් ඔයා දවසේ eBay එකට දාලා තියෙන වෙලාවෙන් මුලින්ම account එකට log වුණ ගමන් අනිවාර්යයෙන්ම මේ tasks කියන තැන තියෙන වැඩ ටික complete කරලා ඊට පස්සේ අනිත් වැඩ වලට යන්න. මුලින්ම tasks එකට ඇවිල්ලා තියෙන sales ටික බලන්න. ඒ වගේම order ටික බලලා ඉවර වෙලා ඒ ටික collect කරගෙන අනිත් පැත්තට Amazon එකෙන් ඒ ටික buy කරන්න. buy කරලා ඒ වැඩ ටික ඉවරයක් කරන්න. මොකද එතකොට මොන ප්‍රශ්නේ තිබුණත් ඔයා tracking දැම්මත් නැතත් කොහොම වුණත් ඔයා item එක ship කරලා තියෙන්නේ. item එක ship කරාට පස්සේ ඒක ප්‍රශ්නයක් නැහැ. ඒක අනිවාර්යයෙන්ම customer හම්බ වෙනවා කියන එක අපි දන්නවනේ. ඊට පස්සේ එතනින් මෙහා තියෙන වැඩ ටික අනිවාර්යයෙන්ම අපිට balance කරගන්න පුළුවන්. මොකද ඒවට solution තියෙනවා. item එක යවුවේ නැතොත් තමයි අපි ප්‍රශ්නයක් දාගන්නේ. ඒක නිසා මුලින්ම item ටික යවලා ඉන්න කියලා මම ඔයාලට කියනවා. ඔයාලගේ daily routine එකේදී ඔයා අනිවාර්යයෙන්ම eBay එකට log වුණ ගමන්ම මේක මගේ ළඟ තියෙන account එකක්. මම ඔයාලට පෙන්නුවේ top rated account එකක්ම පොඩ්ඩක් මොටිවේෂන් වෙන්නත් එක්ක සහ මේ දවස් ටිකේ මම මේ account එක බලන්නේ නැහැ. ඒක නිසා මේක පොඩි වැඩ ටිකක් තියෙන මේක ටක් ගාලා අප් කරගන්න. මට මේක බලන්න වෙලාවක් නැත්තේ මගේ වැඩත් එක්ක මම බැලන්ස් කරගෙන ගානට යන නිසා. ඔයාලා අනිවාර්යයෙන්ම daily ඔයාලගේ eBay account එක බලලා ඒකට අවශ්‍ය වැඩ ටික කරන්න. මොකද ඔයාට රුපියල් 5000ක් හරි 6000ක් හරි අමතරව එනවනම් ඒ ඉන්නේ මේ account එක නිසා කියන එක නිතරම ඔළුවේ තියාගන්න. ඇයි ඔයා මේක කරන්නේ? මේකෙන් ඔයාට ලැබෙන benefits මොනවද කියන එක ගැන ඔයා හිතන්න. ඒව ඔළුවේ තියාගෙන අනිවාර්යයෙන්ම තමන්ගේ eBay account එකේ වැඩ කරන්න. eBay account එකක දෙවෙනියට වැදගත්ම දේ තමයි seller level එක. seller level එක කියන එක අනිවාර්යයි. seller level එක හරියට maintain කරන්න. මේ account එක top rated එකක්. මේක top rated තියෙන. මේකේ defect එකක් තියෙනවා වෙදිලා. defect එකක් වගේ okay ප්‍රශ්නයක් නැහැ. ඒ වුණාට කොයිලාකවත් ඩිෆෙක්ට් එකෙන් ඔය ඩිෆෙක්ට් දෙකෙන් එහාට ඔයාලා ඩිෆෙක්ට් වද්ද ගන්න එපා. account එක below standard වලට එන්න පවා ඉඩ තියෙනවා. ඩිෆෙක්ට් රේට් එක ගොඩක් වැඩි වුණාම ඒක හරියටම මේන්ටේන් කරන්න. අනිත් එක late shipment rate එක. late shipment rate එකත් පුළුවන් තරම් 0 තියාගන්න. මොකද අනිවාර්යයෙන්ම ඔයාගේ handling time එක ඇතුලේ tracking number එක දීලා ship කරගන්න බලන්න item එක. ඔයා මාක් එකක් ship කරලා handling time එක පෑන්නට පස්සේ තමයි ගොඩක් දුරට late shipment වදින්නේ. ඒක එකක් දෙකක් වුණාට වදින්නේ නැහැ. ඒක item කීපයක් එක දිගට ඔයා කරන්න ගත්තට පස්සේ late shipment එක count වෙනවා. ඒකත් account එකට ගොඩක් බලපානවා. ඒක බලපාන්නේ අනිවාර්යයෙන්ම මේ අපිට sales එන එක සම්බන්ධයෙන් තමයි ඒක ගොඩක්ම බලපාන්නේ. tracking uploaded on time and validated. tracking uploaded on time and validated. මෙතෙන්දි වෙන්නේ මෙතනින් කියන්නේ අපි දෙන tracking දෙනවා වගේම tracking එක වැඩ කරන්නත් ඕන. eBay එකේ step by step track වෙන්නත් ඕන කියන එක. මේක ගැනත් ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාලගේ account එක manage කරද්දී මතක තියාගන්න පුළුවන් තරම් track වෙන tracking numbers දෙන්න. එතකොට මේක 195ට උඩින් අපි maintain කරනවා නම් අපිට top rated level එක maintain කරන්න පුළුවන්. මේක 95ට අඩු වෙනකොට අපේ top rated badge එකක් නැති වෙනවා. ඒක නිසා tracking upload on time rate එක අනිවාර්යයි. ඒක වෙලාවට දානවා වගේම වැඩ කරන tracking step by step වැඩ කරන tracking ටික දාගන්නත් අනිවාර්යයෙන්ම ඔයාලා මතක තියාගන්න. ඒ වගේම case close without seller resolution. මෙතනත් අනිවාර්යයෙන්ම වැදගත් දෙයක්. මේකත් defect rate එක වගේම තමයි මේකේ දෙකක් ගියා කියන්නේ ඊළඟට account එක below standard තමයි වැටෙන්නේ. ඒක නිසා ඒකත් මතක තියාගන්න. කොයි වෙලාවකවත් customers-ලා eBay එක පැත්තට යන්න දෙන්න එපා. යාළුවගේ case විසඳ ගන්න. case එකක් open වුණොත් ඔයා පුළුවන් තරම් customer එක case එක through කතා කරලා ඒක විසඳ ගන්න බලන්න. eBay එකට කොයි වෙලාවකවත් ඔයාගෙන් හරි පිළිතුරක් නැතුව customer eBay එක contact කරලා ඉවරලා එයා eBay එක හරහා ඔයාගේ වැරදි කියලා refund එක ගත්තොත්
ඒ කවුන්ට් එක තමයි මෙතන කවුන්ට් වෙන්නේ. ඒක නිසා ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවා ඔයාගේ කවුන්ට් එකට. අනිවාර්යයෙන්ම ඒ ගැන සැලකිලිමත් වෙන්න. කස්ටමර් කෙනෙක්ට හොඳට ට්‍රීට් කරන්නේ කොහොමද කියන මැසේජ් ටෙම්ප්ලේට් එකක් මම කලින් වීඩියෝ එකේ දුන්නා. ඒ ටික පාවිච්චි කරන්න. ඒ ටික පාවිච්චි කරලා දිගට යන්න. එතකොට ඒ ලෙවල් එකෙන් ඔයා යාව මේන්ටේන් කරනකොට යා ඊළඟට එවන රිප්ලයි එකත් ඔයාගේ ලෙවල් එකට මේ මැච් වෙනවා. සහ මේ ඔයාට යාව බැලන්ස් කරගන්න පුළුවන් වෙනවා. ඒක නිසා මුලින් ඉඳන්ම මේක මේන්ටේන් කරන්න. ඕඩර් එකක් ආපු වෙලාවෙ ඉඳලා එයාගෙන් ප්‍රශ්නයක් නොවෙන්න පුළුවන්. නමුත් එයාට ඒ අදාළ දේවල් ටික දීලා තියන්න. එතකොට ගොඩක් දුරට ඔයාට වාසි ප්‍රශ්න අවමයි. එතකොට account එකේ traffic එක කියන දේ sales වෙන්න අනිවාර්යම දෙයක්. ඒක නිසා traffic එක ගැන හොඳ අවධානයෙන් ඉන්න. සහ traffic එක ලියලා තියාගත්තත් කමක් නැහැ daily. ලියලා තියාගෙන හරි up වෙන down වෙන විදිය ඔයාම පොඩි pattern එකක් හදාගන්න ඔයාගේ account එකේ ඔයා වැඩ කරන විදියත් එක්ක. එතකොට ඔයාගේ store එක ගැන ඔයාට මේ හරි අවබෝධයක් ගන්න පුළුවන්. ඔයාට අර real time මොන හරි පේන්න ඔයා විසින්ම ලියපු දේවල් තියෙනකොට. මම නම් සාමාන්‍යයෙන් එහෙම කරනවා. මගේ හොඳට දුවන account වලට මම එහෙම කරලා තියෙනවා. සහ ඒ account එක තැනට ගෙනාවේ ඒ වගේ කරලා ඉවර වෙලා. ඒක නිසා මේ ඔයාලත් එක ලියා ගන්න කියලා මම රෙකමන්ඩ් කරනවා. පුළුවන් නම් ලියලා. එතකොට ඔයාලට පුළුවන් මේ සතියත් එක්ක පහුගිය සතියේ traffic එක කම්පෙයාර් කරලා බලන්න. ඔයාගේ ඩීටේල් වලින් අදාළ දිනේ ලියලා ඉවර වෙලා. මොනවාද අඩු වැඩි වෙලා තියෙන්නේ කියලා බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයා කලින් item list කරා නම් item list කරන එක ගැන මම කියන්නම්. කලින් item list කරා නම් ඒ හේතුව හින්දා තමයි වැඩි වෙලා තියෙන්නේ කියන එක ඔයාටම බලා ගන්න පුළුවන්. අන්න ඒ වගේ දේවල් වලට අපිට හොඳ මේ තැනක් තමයි ඔක ලියලා තියාගන්න එක. මොකද අපිට eBay එකෙන් date filter කරලා බලන්න පුළුවන්. ඒකේ wallet filter කරලා බැලුවා කියලා මම නම් හිතන්නේ නැහැ මේ කවුරුත් හරියට ඒක filter කරගෙන එහෙම බලන්න ඇති කියලා. ඒක නිසා ලියලා තියාගන්න එක තමයි හොඳම දේ. මම නම් කියන්නේ ලියලා පුළුවන් නම් ලියලා ඒක මේන්ටේන් කරන්න. පොඩි පොතක් තියාගන්න. එතකොට ඔයාලට ඕක ටක් ගාලා බලලා ලියලා තියාගන්න පුළුවන්. පොඩි chart ටිකක් ගහගෙන ටක් ගාලා ලියලා තියාගන්න පුළුවන් ඔයාලට ඕක. එතකොට පොඩ්ඩක් ඇඟටත් දැනෙනවා ඔයා වැඩක් කරනවා කියන එක. මේකෙන්ම ක්ලික් කරලා හරියට ඇනලයිස් කරලා ගණන් හදලා රිපෝට් එකක් හදයි කියලා මම නම් හිතන්නේ නැහැ කවුරුවත්. රයිට්. ට්‍රැෆික් රිපෝට් එකේ යටටම ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ item එකෙන් item එකට කොහොමද impressions ඇවිල්ලා තියෙන්නේ, කොහොමද views ඇවිල්ලා තියෙන්නේ, කොහොමද click through rate එකේ item එකේ, කොහොමද item එකේ sale conversion rate එක කියන එක. එතකොට මෙතෙන්දිම මම ඔයාලට පැහැදිලි කරන්නම් item list කරන්න ඕන විදියත් මොන වගේද daily route එකට අපි item list කරනවා නම් මොන වගේද කරගන්න ඕන කියලා. ඔයාලා සතිය එක දවසක මේ traffic report එක බලන්න. සතිය මුල වගේ traffic report එක බලන්න. බලලා idea එකක් අරගෙන ඔයාගේ හොඳට perform කරලා තියෙන item ටික මෙතනින් බලා ගන්න පුළුවන්. බලන්න ඔයාලට මම එකක් පෙන්නලම කියන්න. බලන්න මේ item එකට impressions 4444ක් ඇවිල්ලා තියෙනවා. එතකොට page views ඇවිල්ලා තියෙනවා 50ක්. external site views එකක් තියෙනවා. quantity sold වෙලා තියෙනවා 5ක්. click through rate එක 1.1 තියෙනවා. sale conversion rate එක 9.8 තියෙනවා. එතකොට මේ වගේ perform කරපු item එකක් ඔයාලගේ store එකේ තිබුණොත් ඔයාලට පුළුවන් ඒ item එකේ keywords වලට related කරලා තව items ටිකක් ඔයාලට දාන්න. මොකද click through rate එක හොඳයි කියන්නේ ඒ item එකේ keywords හොඳයි කියන එක. ඒ වගේ ඔයාගේ perform කරන items වලින් ඔයාලට idea එකක් ගන්න පුළුවන්. එතකොට මේ store එකේ ඒ වගේ වැඩ කරපු තව items කීපයක් තියෙනවා. ඔයාලා බලන්න ඔයාලට අදහසක් ගන්න පුළුවන් ඒව වැඩ කරලා තියෙන්නේ කොහොමද? සහ මේ sale එකක් එන්න කොච්චර impressions එන්න ඕනද? කොච්චර click through rate එකක් තියෙන්න ඕනද? කොච්චර sales conversion rate එකක් තියෙන්න ඕනද? කියන එක ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින්. මේක store එකෙන් store එකට වෙනස් වෙන්න පුළුවන්. හැබැයි මේක store එකෙන් store එකට වෙනස් වෙන්න මේක store එකෙන් store එකට පොඩි වෙනස්කම් වෙන්න පුළුවන්. හැබැයි ඕනම store එකකට අදාළයි මේ ටික හරහා ඕන හැටියේ store එකක sales හදා ගන්න පුළුවන්. එතකොට මෙතනින් idea එකක් අරගෙන ඔයාලා ලියලා තියාගන්න මොනවද search කරන්න ඕන items කියලා. මොනවද search කරන්න ඕන keywords ටික කියලා. ඒ ටික ලියාගෙන ඒ ටිකට Amazon එකෙන් item ටිකක් search කරගන්න. ඔයා දාන්න බලාපොරොත්තු වෙනවා. item 10ක් 20ක් select කරගන්න. එදාට ඔයා item research කරන වැඩේ විතරක් කරන්න. මොකද item research කරන එක අනිවාර්යෙන් පොඩ්ඩක් මේ සිහියෙන් කරන්න ඕන වැඩක්. මොකද මේ shipping ගැන හරියට බලන්න ඕන, prime තියනවද නැද්ද කියලා බලන්න ඕන. එතකොට ඒ item එක branded එකක්ද, වෙරව එකක්ද, ඒ වගේ දේවල් filter කරගන්න ඕන. ඒක නිසා ඒක පොඩ්ඩක් අවධානයෙන් කරන්න. ඒකට දවසක් තියාගන්න. ඊට පස්සේ ඒ තෝරගත්ත items ටික එදාම වෙලාව තියෙනවා නම් හරි නැත්නම් ඊළඟ දවසේ හරි පැයක් දෙකක් දාගෙන ටටක් ගාලා item ටික list කරගෙන යන්න. හිත ඉන්න දෙයක් නැහැ. කෙලින්ම list කරගෙන යන්න. listing එක දාන්න ලොකු වෙලාවක් යන්නේ නැහැ ගොඩක් අයට. අපේ Facebook group එකෙත් මම post එකක් දාලා ඇහුවා. listing එකක් දාන්න කොච්චර වෙලා යනවද කියලා. සමහරු දාලා තියෙන පැය දෙක තුන යනවා කියලා. සමහර අයට විනාඩි 10න් 15න් listing එක දාගන්න පුළුවන් වෙලා තියෙනවා. item එක හොයාගෙන නම් තියෙන්නේ. ඒ වගේ ඔයාලා try කරන්න.
මමත් ඒ විදිහට තමයි කරන්නේ. කලින් එක සැරේක item ටික හොයාගන්න. ඊට පස්සේ list කරගෙන යන වැඩේ තමයි කරන්නේ. ඒක නිසා එක සැරේක item ටික හොයාගන්න. ඊට පස්සේ වෙන හිතන්න දෙයක් නැහැ. list කරන එක තමයි කරන්න තියෙන්නේ. item list කරද්දි ඒකත් හරියට සිහියෙන් කරන්න. මොකද shipping method එහෙම හරියට දාගන්න, handling time එක එහෙම හරියට දාගන්න, Amazon එකත් එක්ක compare කරලා delivery time frame එක හරියට match වෙනවද කියලා බලන්න ඔයා දෙන shipping method එකට. ඒ වගේ දේවල් හරියට match කරලා item location ඒ වගේ දේවල් හරියට බලලා listing දාන එකත් හොඳ සිහියෙන් කරගන්න. නැත්නම් sale එකක් ආවට පස්සේ අනිවාර්යයෙන්ම අසරණ වෙනවා සහ අපහසුතාවයටපත් වෙනවා. මොකද Amazon එකට ගිහිල්ලා බලුවන් තියෙන වෙන එකක්, ඔයා දාලා තියෙන වෙන එකක්. ඒක නිසා ඒකත් සිහියෙන් කරගන්න. එතකොට අන්තිමට මේ හැම දෙයකින්ම අපි වැඩි වෙලාවක් eBay එකේ active ඉඳලා තියෙනවා. අපේ account එක grow වෙන්න ප්‍රධානම හේතුව අපි මේකේ කොච්චර වෙලාවක් රැඳෙනවද, අපි මේකට කොච්චර effort එකක් දෙනවද කියන එක තමයි අපේ growth එකේ ප්‍රධානම දේ. ඒක නිසා ඒක හොඳට මතක තියාගෙන ඔයා වැඩ ටික කරගන්න. ඔයාගේ අනිත් වැඩත් බැලන්ස් කරගෙන ඒ වැඩ හා සමානම මේකත් වැදගත් කියලා හිතලා මේක පොඩි process එකක් තමයි අපිට කරන්න තියෙන්නේ. ලේසියෙන් ගානක් හොයාගන්න පුළුවන් තමයි. නමුත් ඒකටත් වැඩි අවධානයක් දීලා අනිත් වැඩ වලට වගේම මේකට priority එකක් දීලා මේකත් බලන්න. මොකද මේකෙන් රුපියල් 5000ක් ආවත් ඒක ඔයා මහන්සි වෙන තරමට ආපු 5000 තමයි. එතකොට ඒ 5000 10,000 20,000 30,000 කරගන්න පුළුවන් ඔයා මේකට දෙන effort එක අනුව. මම අද පැහැදිලි කරේ මම වැඩ ගන්න විදිය සහ ඔයාලට එකෙන් අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි කියන එක ගැන හරියට ස්ටෝර් එක මැනේජ් කරගන්න. ඒ වගේම අන්තිමට කියන්න තියෙන්නේ අපිට eBay එකේ කරන්න තියෙන එකම වැඩ ටිකක්. ඒක නිසා මේ වැඩ ටික අපි කාලයක් කරනකොට අපිට මේක එක්ස්පර්ට් වෙන්න පුළුවන්. එකම දෙයක් කාලයක් කරනකොට ඕනම කෙනෙක්ට ඒක එක්ස්පර්ට් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලත් මේක ඇඟට දාගන්න, පොඩ්ඩක් ඇඟට දාගෙන වැඩේට බහැලා කරන්න. සේල්ස් නැහැ කියන එකට උත්තරයක් ඔයාලට හම්බ වෙවි. ස්ටෝර් එක ගානකට එනකන් විතරයි ඔයා මහන්සි වෙන්න ඕන. ඒ වගේ හැමදාම ඔයා මහන්සි වෙන්න ඕන නැහැ. මේක මම ගොඩාක් පෞද්ගලිකව මාත් එක්ක කතා කරන අයටත් කියලා තියෙනවා. පුළුවන් තරම් effort කරන්න මේකට. ඔයා effort කරන එකේ result එක ඔයාට මාසෙකින් දෙකකින් බලා ගන්න පුළුවන්. සහ මේ හැමදාම එක වගේ මහන්සි වෙන්න ඕන නැහැ. ඔයාට smoothly business එක කරගෙන යන්න පුළුවන්. මේ දේවල් ටික තමයි මට අද වීඩියෝ එකෙන් share කරන්න ඕන උනේ. මම හිතනවා ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා ගොඩක් අයට. ගොඩක් වැදගත් tips ටිකක් මම අද share කරා. එහෙමනම් අන්තිමට මතක් කරනවා ඔයා channel එක subscribe කරලා නැති කෙනෙක් නම් channel එක subscribe කරන්න. Enolex Dropshipping Help Facebook group එක තියෙනවා. Facebook group එකට join වෙලා නැති කෙනෙක් නම් group එකට join වෙන්න. Enolex page එක තියෙනවා. ඔයා page එක follow කරලා නැති කෙනෙක් නම් page එක follow කරන්න. එහෙමනම් හැමෝටම selling වැඩි වෙන සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා වගේම අපි අලුත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු. හැමෝටම ජය.